Most popular teledrama actor among the youth, Randika Gunathilaka, Sajitha Anthony, Saranga Disasekara. තුන්දෙනාම අතිශය දක්ෂයෝ. හැබැයි අතිශය ජනප්‍රියයි. අතිශය ජනප්‍රියයි. මේ දවස්වල ටෙලි නාට්‍යවල වැඩිපුරම කරදරේ වැඩිච්ච කෙනා දෝ මන්දා කියලා හිතනවා මෙයා. කොහොම වුණත් විවිධ හැකියාවල් වලින් පෝෂණය වෙච්ච අති දක්ෂ තාත්තගේ අඩිපාරේ හරියටම යන මේ පුතණ්ඩියා සජිත ඇන්ටනි. සින්දු නම් සින්දු, කවි නම් කවි, මන්තර නම් මන්තර, නැටුම් නම් නැටුම්, ගැයුම් නම් ගැයුම්. වේදිකාව, ටෙලි නාට්‍ය, සිනමා ඕන. ඔව්, ඕන එකක්. ඕන එකක්. සකල කලා වංශයම. වංශයම පුළුවන්. සජි වචන දෙක තුනක් ගැලපුවා නම් ඇති. පොඩි කොටසක් රඟපාලා පෙන්වන්න කියලා. නෑ කමක් නෑ. අපි නෑ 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 රඟපාන්න ඕනේ නෑ. අනේ බොහොම ස්තුතියි. මං හිතන්නේ මේ රංගන ශිල්පියෙක් තමන්ගේ නමට ඉස්සරහෙන් දාගන්න කැමතිම විශේෂණයක් තමයි ජනප්‍රිය කියන එක. මං හිතන්නේ ඒ වෙනුවෙන් තමයි අපි මහන්සි වෙන්නේ. ඒ වෙනුවෙන් තමයි වැඩ කරන්නේ. ඉතින් ඒක නිසා මෙහෙම සම්මානයක් අගය කිරීමක් ලැබුණාම ඒක උත්තේජකයක් වෙනවා අනිවාර්යෙන්ම අපේ ගමනට. තහනම් නොවන උත්තේජකයක් වෙනවා. ඉතින් ඒක නිසා මං හිතනවා මේ ලැබුණු ශක්තියෙන් තව තවත් මේ මාවතේ මේ යන ගමනේ වැඩ කරන්න ශක්තිය ධෛර්යය ලැබේවි කියලා ඉස්සරහටත් ඉතින් මේ ආදරය අහිමි කරගන්න නැතුව පවත්වා ගන්න මගේ පැත්තෙන් කරන්න ඕන සියල්ල කරනවා. Thank you මගේ කණ්ඩායමටම, ශිවා මාමා, අපේ බුද්ධික අයියා, සියලු දෙනාට thank you. ඉතින් එහෙමනම් thank you Chamara අයියේ, thank you so much. ඒගොල්ලෝ තමයි මාව මේ ජනප්‍රිය තලයේ තියන්නේ. එයාලගේ නාට්‍ය පාට කුරුල්ලෝ කණ්ඩායමටම thank you. එහෙනම් ජය වේවා. ඔරයිට්, ජයම ඔබේ වේවා. අකුරු සන්නාදය..